අද අපි කතා කරමු කොහොමද මේ ඇඳිරි නීතිය තියෙන කාලේ ගෙදරට වෙලා පරිස්සමෙන් ඉන්න ගමන් යම් කිසි මුදලක් හොයාගන්නේ කොහොමද කියලා. ඉතින් තමත් පහසුවෙන් අපිට මේ දේ කරන්න පුළුවන්. ඉතින් ආයිබෝන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔයාලා අදත් එකතු වෙලා තියෙන දිස බ්‍රෝ YouTube channel එකෙන් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් වීඩියෝ එක යන්න කලින් මතක් කරනවා ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ බෙල් ආගනත් පුංචි තට්ටුවක් දාන්න. එතකොට ඔයාලට මං කියන මේ වගේ වීඩියෝ වල නොටිෆිකේෂන් ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් වැඩි කතා ඕනේ අපි කෙලින්ම යමු වීඩියෝ එකට. ඉතින්ලාම අපිට ඕන app එක අපි download කරගන්න ඕනේ. ඒක Play Store එකවත් App Store එකවත් නෑ. ඒ හින්දා අපි Google එකට ගිහිල්ලා search කරගන්න ඕනේ 1xbet කියන එක. ඒක තමයි අපි කරන app එකේ නම. ඔයාලට විතර බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ app එක එනවා. කියන්නේ search කරාම මෙයාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන 1xbet කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්නලා ඒකේ ඉන්ටර්ෆේස් එක. ඉතින් මේ විදිහට අපිට ෆේස් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලා ඉතින් මෙතනින් පුළුවන් මෙතන install කියන එක ක්ලික් කරලා app එක install කරගන්න ෆෝන් එකට. හරි ඉතින් යාළුවනේ මම මේකටත් app එක download කරගෙන තියෙනවා. ඔයාලත් මෙන්න මේ download ක්ලික් කරලා download කරගන්න. ඉතින් මම download කරගෙන තියෙන මේ වෙනකොට ඉතින් මම දැන් app එක open කරගන්න. මේ තමයි app එක 1xbet කියන එක. ඉතින් මේ ඕපන් කරගත්තා අපිට මෙන්න මේ වගේ ෆේස් එකක් තමයි ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් ඉන්නේ. ටිකක් වෙලා යයි මේක ලෝඩ් වෙන්න. හරි ඉතින් මේ විදිහට අපිට ලෝඩ් වුණාම අපිට බලා ගන්න පුළුවන් අපේ app එකේ ඉන්ටර්ෆේස් එක. ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් ඉතින් මෙතන ඉරි තුනක් තියෙනවා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම ආවනම් කියන්නේ ඕපන් කරගත්තාම ඔයාලා මෙතනින් බලන්නවා රෙජිස්ට්‍රේෂන් කියලා. ඉතින් මම දැන්ටම රෙජිස්ටර් වෙලා ඉඳලා ඒක පෙන්වන්නේ නැහැ. ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ හරියන් වගේ රෙජිස්ට්‍රේෂන් කියලා එකක්. ඔයාලා ඉතින් ඒක රෙජිස්ටර් කරලා ඒක ක්ලික් කරලා රෙජිස්ට්‍රේෂන් එකට ගියාම ඔයාලා තියෙන්නේ Google email address එකේ password එක දෙන්න විතරයි. එච්චරමයි තියෙන්නේ. හරි ලේසියෙන් අපිට මේක රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඔයා අපිට රෙජිස්ටර් වුණාට පස්සේ මේකෙන් අපිට දෙනවා user name එකේ password එකකුයි. අනිවාර්යෙන් ඒක මතක තියාගන්න. ඒක තමයි අපිට මේ app එක log වෙද්දී අනිවාර්යෙන් අපි දෙන්න ඕනේ user name මේ password එක වෙන්නේ ඒක. ඉතින් හරි යාළුවනේ ඔයාලා ඒ විදිහට රෙජිස්ටර් වුණා රෙජිස්ටර් වෙලා ආය app එක open කරගන්න. ඊට පස්සේ ඉතින් අපිට මේක කරන්න තියෙන තාමත් ලේසියෙන් පහසුවෙන් සරලම විදිහට කිව්වොත් මේකේ තියෙන්නේ අපිට යම්කිසි මුදලක් ඔට්ටු දානවා වගේ දෙයක්. ඔට්ටු දාලා අපිට යාළුවා දැන් අපි නාමු අපි තුමු දැන් ක්‍රිකට් මැච් එකක් යනවා දැන් ශ්‍රී ලංකන් සවුත් ආෆ්‍රිකන් මැච් එක. දැන් අපි ශ්‍රී ලංකාව දිනනවා කියලා ඔට්ටුවක් දානවා. ඒතකොට ඒ වගේ ශ්‍රී ලංකාව දිනනවා. එතකොට අපිට මේකෙන් කමිෂන් එකක් එනවා. දැන් රුපියල් 100ක් දැම්මොත් අපිට රුපියල් 200ක් වගේ මුදලක් අපිට මේකෙන් ලබා දෙනවා. අන්න ඒ වගේ දෙයක් තමයි මෙතෙන් සරලවම වෙන්නේ. ඉතින් ඔයාලා මෙතන බලා ගන්න ඒ තුන ඉබුවම මෙතනින් බලා ගන්න පුළුවන් ස්පෝර්ට්ස් කියලා මෙන්න මෙහෙම යා. ස්පෝර්ට්ස් එක ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් තියෙන ස්පෝර්ට්ස් ඔක්කොම. ඉතින් ඔයාලා හොඳටම දන්න ස්පෝර්ට්ස් එක නැත්නම් දන්න ස්පෝර්ට්ස් එක ගැන ඔයාලා මෙතනින් තෝරගන්න. ඉතින් මම ක්‍රිකට් තෝරගන්නවා. ඊට පස්සේ ක්‍රිකට් තෝරගත්තට පස්සේ ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් මේ වෙනකොට තියෙන මැච් සීරීස් ටික. ඉතින් මම මෙතන ඉන්දියන් ප්‍රීමියර් ලීග් IPL එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ වෙනකොට දැන් තියෙන මැච් ගාන. කියන්නේ දැන් චෙන්නයි සුපර් කිංස් vs මුම්බයි ඉන්දියන්ස් මැච් එක තියෙනවා. ඒක තියෙන්නේ 2021 9/19. ඒ කියන්නේ සැප්තැම්බර් 19. අපි දැන් මම ඔයාලට කියා දෙන්නවා මේකට ගිහිල්ලා පෙන්නන්නම්. දැන් ඒක අපි ගියාම ඕපන් කරගත්තාම ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් ෆේස් එක. ඉතින් මේ තමයි යාළුවෝ ෆේස් එක මැච් එකට බෙට්ස් කියන්නේ. කියන්නේ අපි මෙහෙට මුදල් දාන එකට අපි කියන්නේ බෙට්ස් කියලා. ක්ලික් කරාම ඔයාලට තව පොඩි දෙයක් මතක් කරගන්න ඕනේ. ඔයාලා මෙන්න මෙතනින් එකයි ඍතුන ඔබලා මෙතෙන්ට ආවහම ඔයාලා මෙතනින් බලා ගන්න ඕනේ මෙතන ප්ලස් ලකුණක මෙතන 0 කියලා පෙන්නනවා. ඉතින් ඔයාලා මෙන්න මේක ක්‍රෙස් කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේක ඇප් එකට ඩිපොසිට් කරන්න පුළුවන් විදිහට ඩිපොසිට් කරන්න තමයි මේ තියෙන්නේ. ඉතින් අපිට ක්‍රම ගොඩකින් පේමන්ට් මෙතඩ් ගොඩකින් අපිට මේක ඩිපොසිට් කරන්න පුළුවන්. විශේෂම දේ කියන්නේ අපිට ඕනම ගාණක් මේක ඩිපොසිට් කරන්න රුපියල් 10 වුණා රුපියල් ලක්ෂ වුණත් මේක ඩිපොසිට් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මම කියනවා ඔයාලා රෙකමන්ඩ් කරන්න රුපියල් 500ක් වගේ ඉස්සෙල්ලාම ඩිපොසිට් කරලා මේක පොඩ්ඩක් යම්කිසි දුරකට ඉගෙන ගත්තට පස්සේ යම්කිසි ගාණක් ඩිපොසිට් කරලා ඒකෙන් ඔට්ටු දාගෙන සල්ලි හම්බ කරන්න කියලා. ඉතින් මේකෙන් අපිට ස්කේල් easy cash සම්පත් විශ්ව DXC virtual wallet NDB nospay
වගේ ගොඩක් පේමන්ට් මෙතඩ්ස් තියෙනවා. ඒ වගේම බැංක් කාඩ්ස්, e-wallets පවා අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ කැමති එකක් තෝරගෙන ඔයාලට ඩිපොසිට් කරන්න තියෙන්නේ. ඉතින් මම එකක් කරලා මම මේ වීසා කියන එක තෝරගන්න බැංක් කාඩ් වල. ඊට පස්සේ ඔයාලා තියෙන මෙතනින් amount එක ගහන්න. ඊට පස්සේ ෆස්ට් නේම් එකයි සර්නේම් එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් අහනවා ඔයාලා සිලෙක්ට් කරන්න your payment method කියන්නේ ඔයාලා වීසා ක්‍රෙඩිට්ද වීසා ඩෙබිට්ද එහෙම නැත්නම් වී ප්‍රේද අන්න ඒ වගේ මෙතනින් සිලෙක්ට් කරන්න. ඉතින් මම මෙතනින් වීසා ක්‍රෙඩිට් දෙන්න. දුන්නට පස්සේ මෙතනින් ඔයයි කාඩ් නම්බර් එක එක්ස්පයරි ඩේට් කියන කාඩ් එක්ස්පයර් වෙන ඩේට් එක ඒ වගේම සිකියුරිටි කෝඩ් එක කාඩ් පිට පස්සේ තියෙන සිකියුරිටි කෝඩ් එක ඒක දීලා pay securely කියලා එන්ටර් කරන්න. ඊට පස්සේ ඔයාලට එයි මේකෙන් රිසිට් එකකුත් එක්ක OTP කෝඩ් එක අහලා ඒ කියන්නේ ඕනම දෙයක ඔන්ලයින් පේ කරද්දී ඔයාලට බැංකුවෙන් OTP කෝඩ් එකක් කියනවා. OTP මට මතක විදිහට OTP තමයි ඒකේ නම. කෝඩ් එකේ පාස්වර්ඩ් එක හම්බ වෙනවා. කියන්නේ කාඩ් එක හදද්දී ඔයාලා දෙන නම්බරයට මෙසේජ් එකක් එනවා. අන්න ඒ එන කෝඩ් එක මේක ටයිප් කරලා මුදල මේකට ටයිප් කරලා එන්ටර් කරාම කන්ෆර්ම් කරාම විනාඩි 5ක් වගේ ඇතුළත මේකට මුදල් ලැබෙනවා. ඊට පස්සේ තමයි තියෙනවා ඔයාලා මෙන්න මෙතනින් ගිහිල්ලා ස්පෝර්ට්ස් තෝරගෙන කැමති එකක් තෝරගෙන ස්පෝර්ට්ස් වලට ගිහිල්ලා මෙතනින් තරගය තෝරගෙන මම මෙතනින් ඉන්දියන් ප්‍රීමියර් ලීග් කියලා යන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් ඉන්නේ ෆස්ට් බෝල් ඔෆ් මැච්. දැන් පළවෙනි මෙන්න මේ කැමති එකක් තෝරගන්න ඔයාලා. ඊට පස්සේ මෙන්න සිලෙක්ට් කරාම ඔයාලා බලන්න පුළුවන් place a bet, add a bet slip track, use a promo code අන්න ඒ වගේ බලා ගන්න පුළුවන්. ඔයාලා දැන් මේකට ඔට්ටුවල් දෙනවා නම් ඔයාලා තියෙන place a bet කියන එක සෙට් කරන්න. ඊට පස්සේ මෙතනින් තියෙන ඔයාලා කොච්චරද රුපියල් 100ද 100ද 200ද ඔයාලා ගාව තියෙන කීයද 1000ද 2000ද උපරිම ගාණ මෙතනින් දෙන්න පුළුවන්. මෙතනින් ඔයාලා බලා ගන්න from 20 to 6000 කියලා රුපීස් කියන තමයි මෙතන පෙන්නන්නේ. ඉතින් ඒ කියන්නේ රුපියල් 20ත් 6000ත් අතර මුදල තමයි මේකට එන්න කරන්න පුළුවන්. ඉතින් මම රුපියල් 2000ක් දාලා පෙන්නන්නම්. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් අපි 2000ක් දැම්මොත් එහෙම අපි දින්නොත් එහෙම අපිට රුපියල් 7000ක් ලබා දෙනවා කියලා. ඉතින් ඒ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. දැන් අපි 200ක් දැම්මොත් එහෙම රුපියල් 700ක් කියන රුපියල් 500ක ලාභයක් අපිට ලැබෙනවා අපි මේක දින්නොත් එහෙම. ඒ වගේම ඔයාලා මේක මැච් එක ගැන එකපාර කරන්න යන්න එපා. යම්කිසි අදහසක් අරගෙන මේක කරන්න. ඉතින් මම හිතනවා ඔයාලට යම්කිසි දැනුමක් ලැබෙන්න ඇති කියලා. මේකෙන් අපිට තව දෙයක් පුළුවන් ලයිව් ස්පෝර්ට්ස් කියන්නේ ලයිව් තියෙන හැම ස්පෝර්ට්ස් එකම ලකුණු ඕන දැන් බලා ගන්න. ඔයාලට මේ ඇප් එක වැඩ කරන්නේ කොහොමද, මේ ඇප් එකේ තියෙන්නේ මොකද්ද, ඒ වගේ අපි සල්ලි හොයන්නේ කොහොමද කියලා යම්කිසි අදහසක් එන්නේ නැති කියලා. ඉතින් ඕනම දෙයක් තියෙනවා නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මම හැම දෙයකටම උත්තර රිප්ලයි කරනවා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරන්න. ඒ වගේම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට කියලා දෙන්න තව අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.